සකලුනේ අපේ YouTube channel එකට ඔයාලට සතුටින් පිළිගන්නවා. ජාලන අතරගෙන ඔයාලා හැමෝටම අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් තවත් සුප්‍රීම වෙබ්සයිට් එක. ජාලන ඔයාලා දැම්ම අපේ YouTube channel එක subscribe කරන්න. subscribe button එකට හැපැත්තෙන් මත notification bell එක මත ඔයාලා තියාගන්න. එතකොට අපේ YouTube channel එකේ තාක්ෂණ ගෙමන වීඩියෝස් වල notification මාර ගෙන්න ගන්න පුළුවන්. මතක් කරලා මේ බලන වීඩියෝ like එකක් දාන්න. එහෙනම් ජම්මද වීඩියෝ එකට. ජාලුනේ වෙබ්සයිට් එකේ link එක මෙතන බලලා description එකේ හොය comment එකේ දාලා තියෙනවා. අනේ link එක හරහා දැන් ඔයාලා වෙබ්සයිට් එකට එන්න. ජාලුනල වෙබ්සයිට් එක ආවම වෙබ්සයිට් එක මෙතන බලා ගන්න පුළුවන් ඉන්නේ. ඔයාලා බලන්න පුළුවන් තියෙනවා please input your email කියලා මෙතනට ඔයාලා නිවල Gmail address එකක් දෙන්න. please enter the login password කියන දේ ඔයාලට මතක ඉන්න password එකක් දෙන්න. Gmail එකෙන් password එන්න ඕනේ නැහැ. please confirm your password කියන දේ ඔයාලා මෙතන දෙන password එක මෙතන type කරලා නැවත confirm කරගන්න. මෙතන transition password එකක් දෙන්න. මම නම් කියන්නේ මේ තුනටම ඔයාලා එකම password දෙනවා ඔයාලට මතක තියාගන්න ලේසි. මෙතනට ඔයාලා කැමති විදිහට captcha එකක් මොකක් හරි කියන ඔයාලට answer එකක් දෙන්න ඕනේ මොකක් හරි. ඔයාලා type කරන ඔයාලට කැමති නමක් මොකක් හරි එකක්. මෙතන repair code මේ විදිහට තියලා මේ register now කියන බටන් එක touch කරන්න. ජාලුනල account එක හදලා ඉවර නම් හදාගත්ත account එකේ Gmail එකයි password එකයි මේ right එක ඇදලා මේ login in now කියන බටන් එක touch කරන්න. ජාලුනල website එක මේ විදිහට බලාගන්න පුළුවන්. එනකොට මේ විදිහට යාළුවගේ notice එකක් එනවා. notice එක වල හොඳට කියවන්න. කියවලා බලලා ඔයාලා මෙතන close කරන්න. දැන් ඔයාලට බලන්න යාළුවගේ balance කීපෙකුත් එක්ක මේ විදිහට බලන්න යාළුවගේ notice එකක් තියෙනවා. ඔයාලට තව බලන්න මෙතන තියෙන rule කියලා මේ rule කියන option එක touch කරන්න. දැන් ඔයාලට බලන්න පුළුවන් යාළුවගේ profit එක මේ විදිහට මෙයාලා මෙතන විස්තරාත්මක කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට. right මේ ඔක්කොම ඔයාලා කියවලා දැන් ඔයාලා මෙතනින් back වෙන්න. ඔයාලට දැන් බලන්න පුළුවන් මෙතන තියෙනවා download app කියලා. ඉතින් මේ හරහා ඔයාලට website එකේ නැතුව application එක කරා වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන්. තව පාඩට පස්සේ මේ විදිහට බලන්න පුළුවන් මේකේ තියෙන packages ටික ඔයාලා මේ විදිහට බලා ගන්න පුළුවන්. right මෙතන ඔයාලට බලන්න පුළුවන් යාළුවා commission notification මෙතන යාළුවා pop up කිරීමක් කරනවා. right ඔයාලට ඒ විදිහට විස්තර ටික බලා ගන්න පුළුවන් මේ commission notification. right ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට තියෙනවා company profile කියලා option එක. මේක touch කරන්න. ඔයාලට දැන් මෙතන බලන්න පුළුවන් company profile කියලා තියෙනවා. මේ විදිහට මෙයාලගේ certificate එක අපිට බලා ගන්න පුළුවන්. right අපි මෙතනින් back වෙමු. දැන් අපිට බලන්න පුළුවන් මෙතන තියෙන මෙතන explain කියලා explain එකේ මෙතනත් අපිට යාළුවා company profile එක බලා ගන්න පුළුවන්. right ඉතින් right ඉතින් දැන් අපි මෙතන මේ tax team VIP profile option එකේ option කිහිපයක් තියෙනවා. දැන් මේ website එකේ මුදල් උපයනවා නම් මේ website එකේ යාළුවනේ අපි recharge එකක් හෝ deposit එකක් දාන්න ඕනේ. ඉතින් ඒකට මේ recharge touch කරලා ඔයාලා deposit එකක් දාන්න පුළුවන්. ඔයාලට තියෙන මේ විදිහට wallet address එකක් ඔයාලට ලැබෙනවා. ඔයාලගේ wallet එකට කියලා මෙන්න මේ wallet එක මෙතනින් copy කර ගන්න. ඔයාලට copy වෙනවා. එතකොට ඔයාලා wallet එකට කියලා මේ wallet එකට deposit එකක් දාලා ඇවිල්ලා මේ submit කියන button එක ඔයාලා touch කරන්න. එතකොට submit button එක touch කරාට පස්සේ ඔයාගේ deposit එක add වෙනවා. right ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාලගේ balance එක add වුණාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට ඔයාලගේ balance එක මෙතන වැඩි වීමක් වෙලා තියෙනවා. right ඉතින් මෙතන මේ buttons කිහිපය ඔයාලට බලන්න පුළුවන් recharge withdrawal fund withdraw method transaction details funding details lookout button එක විදිහට බලන්න පුළුවන්. ඉතින් මෙතන details ටික වල විස්තරාත්මක details වෙන විදිහට මෙතන බලා ගන්න පුළුවන්. right ඉතින් මේ විදිහට අපි home option එනවා. home එකේ අපිට මේ විදිහට packages තියෙන මේ විදිහට බලා ගන්න පුළුවන් package තියෙනවා. ඉතින් මෙතනම level 1 VIP 1 එක මගේ unlock කියලා තියෙනවා. මේක touch කරනවා. ඉතින් මෙතන මේ විදිහට තියෙනවා අපිට අදාළ order එකට ගැලපෙන orders තියෙනවා. මම විදිහට example මේ order එක උඩ touch කරනවා. touch කළා මේ submit button touch කරන payment successful විදිහට තියෙන touch කරා submit කරා payment successful කරලා තමයි ඔයාලා මුදල් උපයන්න තියෙන්නේ. ඊළඟ මම දැන් මෙතනින් back වෙනවා. ඔයාලා බලන්න පුළුවන් මේ විදිහට. දැන් මම නේද task touch කරනවා. ඉතින් මෙතනින් ඔයාලා බලන්න පුළුවන් complete කරපු task ටික. right මම මෙතන team කියන option එක ආවට පස්සේ ඔයාලා බලන්න පුළුවන් අපේ referral link එක මෙතන තියෙනවා. referral code එක මෙතන තියෙනවා. අපේ link එක අපිට මෙතන referral link එක අපිට මෙතන referral link එක අපේ referral code එක තියෙනවානේ. අපේ referral link එක අපිට මෙතනින් copy කරගන්න පුළුවන්. copy successfully. අපේ referral code එක අපිට මෙතනින් copy කරගන්න පුළුවන්. copy successfully. ඒ හරහා අපේ යාළුවන්ගේ මේ website එකට සම්බන්ධ කරලා අපේ යාළුවෝ හරහා මේ website එකෙන් මුදල් උපය ගන්න පුළුවන්. ඉතින් team size, team recharge, team withdraw, new team, number of first recharge, number of first withdraw බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් අපිට tax details බලා ගන්න පුළුවන්, refer reward details බලා ගන්න පුළුවන්, team A, team B, team C විදිහට අපිට details ටික බලා ගන්න පුළුවන්. right ඉතින් මෙතන අපිට telegram බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන මේ team කියන option එකෙන් දැන් අපි මේ VIP කෙනෙකුට අවශ්‍ය අපිට බලා ගන්න පුළුවන් VIP areas ටික මේ විදිහට. right මේ විදිහට VIP areas ටික බලා ගන්න පුළුවන්. මේ විදිහට විස්තරාත්මකව අපිට right team areas ටික වලින් දැක්කා. දැන් අපි මෙතන මේ විදිහට mind කියන profile option එකට එමු. දැන් ඔයාලට බලන්න පුළුවන් මෙතන balance එක අපේ වැඩි වීමක් වෙලා තියෙනවා. right මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් right දැන් අපි මෙතනින් back වෙලා දැන් අපි නැවත home කියන එකට එමු.
දැන් අපි උපේන මුදල් තියෙනවා. අපි උපේන මුදල් කොහොමද අපි අතට ලබාගන්නේ? ඒකල ඔයාලා තියෙන්නේ මෙතන තියෙන ඔයාලට බලන්න පුළුවන් withdrawal කියලා බටන් එක. මේ withdrawal කියන බටනේ ටච් කරන්න. දැන් ඔයාලා එනවා මේ විදිහට please add your withdrawal method cancel බටන් එක submit බටන් එක. මෙතන මේ submit බටනේ ටච් කරන්න. දැන් මෙතන ඔයාලට withdrawal method මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ add withdrawal method ටච් කරන්න. දැන් ඔයාලට බලන්න පුළුවන් add withdrawal method යටතේ withdrawal method information add type එක USDT network එකත් TRC20 ඔයාලට තියෙන USDT TRC20 wallet address එක ගාලා මේ please enter network address කියන තැන ගාලා paste කරන්න. ඉතින් මෙතන wallet address copy කරලා නැවත website එකට යනවා. ඉතින් මෙතන wallet address එක paste කරනවා. right මම මෙතන transaction password type කරනවා. ඉතින් මෙතන මම submit touch කරනවා. ඔයාලට බලන්න පුළුවන් successful කියලා වැටෙනවා. මම දැන් මෙතන touch කරලා මෙතනින් back වෙනවා. right දැන් මෙයාලා මෙතන මම amount to account කියන එකේ amount එක තියෙන මේ amount එක මෙතන type කරන මේ විදිහට 1.68 right දැන් අපි මෙතන payment password type කරමු. ඊළඟ දැන් ඔයාලා මේ select withdraw method එක touch කරලා මෙතන withdraw method එක select කරන්න. දැන් ඔයාලා මෙතන submit දෙන්න. ඔයාලා බලන්න පුළුවන් withdraw එක වැටුණා. right අපි මෙතනින් back වෙමු. ඊළඟ දැන් අපේ wallet එකට ගිහිල්ලා බලමු අපි withdraw කරමු මුදල අපිට ආවද කියලා. ජර්නල් වල බලන්න පුළුවන් wallet එකේ balance එක මෙතන වැඩි වීමක් වෙලා තිනවා. right අපි මෙතන profile option එක touch කරලා notification වලට එමු. ඔයාලට බලන්න පුළුවන් payment received වෙලා තියෙන මේ විදිහට balance එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. payment එක receive වෙලා තියෙන ඔයාලට බලා ගන්න පුළුවන්. right ඉතින් අපි නැවත මේ විදිහට back වෙලා ඉතින් අපි නැවත website එකට යමු. මෙතනින් back වෙලා ජල් මම මේ විදිහට වෙබ්සයිට් එකට ආවා. ඉතින් ඔයාලට කැමති නම් මේ වෙබ්සයිට් එකේ ඩිපොසිට් එකක් දාලා වැඩ කටයුතු කරගන්න පුළුවන්. මම ඩිපොසිට් කරන්න කියලා ඔයාලට කියන්නේ නැහැ. ඔයාලගේ කැමැත්ත මත තමයි ඒක තීරණය වෙන්නේ. මම සයිට් එක ගැන රිවිව් කරා. ඔයාලා ඩිපොසිට් එකක් දාලා වැඩ කටයුතු කරගෙන යනවද නැද්ද කියන එක ඔයාලා තීරණය කරන්න. ඉතින් මම හිතනවා අද ගෙන වෙබ්සයිට් එක ඔයාලට වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් අපි තවත් වීඩියෝ හමුවෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්. ජය වේවා.